හරිත වාහිනියේ අන්තිම කොටසේදී අපි කිව්වා විල්පත්තු වනාන්තර පද්ධතිය වෙන විශාල වන සංහාරය ගැන අපි නුදුරු අනාගතයේදී වැඩිදුර තොරතුරු එලි දක්වනවා කියලා. මේ දර්ශන වලින් ඔබට පේන්නේ විල්පත්තුවේ උතුරු කොටසේ වෙන දැවැන්ත වන සංහාරයයි. දැනට 2011 ඉඳන් පටන් ගන්න මෙම වන සංහාරය නිසා අක්කර 3000කට වඩා ඝන වනාන්තර ශ්‍රී ලංකාවට අහිමි වෙලා තියෙනවා. මේ පිටිපස්සේ ඉන්නේ ප්‍රසිද්ධ දේශපාලන චරිතයක්. මොහු කියන පරිදි LTT ත්‍රස්ත ප්‍රහාරයන් හමුවේ 1990 වැඩියම මුස්ලිම් වරුන් හිටපු ගම් ප්‍රදේශයක් තමයි මේ විලත්තිකුලම් රක්ෂිතයක් බවට පස්සේ පත් උනේ කියලා. සහ මේ දැන් වන සංහාරයක් කරලා ගෙවල් හදලා මිනිස්සුන්ව ගේන්න හදන්නේ ඔවුන්ගේ මුල් ගම්මානවලට කියලා. අප දැන් පෙන්වන්නේ Google ආයතනය ඔවුන්ගේ Google Earth සහ Google Earth Engine කියන මෙවලම් හරහා චන්ද්‍රිකා ඡායාරූප අපි හැමෝටම බලාගත හැකි ලෙස එලි දක්වා ඇති ආකාරයයි. මෙමගින් 1984 සිට අද දක්වා විවිධ චන්ද්‍රිකා ව්‍යාපෘති හරහා එන චන්ද්‍රිකා ඡායාරූප අපි හැමෝටම බාගත කර හැකි අතරම ඔවුන්ගේ මෙවලම් හරහා ටයිම් ලයින් එකක් විදිහට අපිට බලා ගන්න පුළුවන්. සමහර ව්‍යාපෘතිවල නම් කිව්වොත් ලෑන්ඩ්සැට් කියන ප්‍රෝග්‍රෑම් එක එම ව්‍යාපෘතිය 1972 සිට පෘථිවි ස්තරය චන්ද්‍රිකා මගින් නිරීක්ෂණය කරමින් ඡායාරූප ගන්නවා. ඉතින් මෙම ඡායාරූප වලින් අපිට පැහැදිලි කරන්න පුළුවන් මේ කොටස් වල ඉස්සර ජනාවාස තිබ්බද නැද්ද කියන එක. දැන් ඔබට පෙන්වන්නේ විලත්තිකුලම් රක්ෂිත ප්‍රදේශයේ 1984 සිට ඇති වනවැස්මත් එහි වෙනස් වීමත්. මෙහිදී පැහැදිලිව පෙනී යන්නේ මෙහි කොළ පාටින් වනාන්තරය පෙනෙන අයුරුත් කිසිදු මනුෂ්‍ය ජනාවාසය විලත්තිකුලම් ප්‍රදේශයේ නොතිබූ බවය. නමුත් 2011 සිට ශීඝ්‍ර ලෙස විලත්තිකුලම් වනාන්තර අක්කර 700කටත් වැඩි ප්‍රදේශයක් එලි කර ඇති ආකාරය දැන් ඔබට පේනවා. දැන් පෙනෙන්නේ කල්ලාරු නැතහොත් මරිච්චකඩි කරඩක්කුලි කියන වනාන්තරයත් වෙප්පාල් වනාන්තරයේත් සිදුවෙන වන සංහාරයයි. මෙහිදීත් පෙරසේම 1984 සිට එන චන්ද්‍රිකා ඡායාරූපත් සමගම 2011 සිට වෙන වන සංහාරය පැහැදිලිව පෙනී යනවා. ඔබට දැන් පෙන්වන්නේ පෙර කියූ පෘථිවි නිරීක්ෂණ චන්ද්‍රිකාවලින් මෙම ප්‍රදේශ ඔවුන්ගේම මෙවලම් හරහා අපි නිරීක්ෂණය කරන ඡායාරූප පෙළියකි. මෙමගින් අපි ඔබදන්නේ Google ආයතනයේ ඇති චන්ද්‍රිකා ඡායාරූපම ඔබට මේ අනෙකුත් ඒ කියන්නේ ඩිජිග්ලෝබ් වැනි එක්ක ලෑන්ඩ්සැට් වැනි ව්‍යාපෘති වලින් කෙලින්මත් ඔබට බලාගෙන වෙරිෆයි කරන්න පුළුවන්. නැත්නම් මේක ඇත්තද කියලා බලා ගන්න පුළුවන්. සමහරක් කියනවා Google ආයතනයේ ළඟදී ආපු කම්පැනි එකක් එක්ක ආයතනයක් ඒක නිසා කොහොමද එයාලට මෙච්චර පරණ චන්ද්‍රිකා ඡායාරූප තියෙන්නේ කියලා. මේ ඒකට උත්තරයක්. ඉදිරි එලි දැක්වීම් වලින් මෙම චන්ද්‍රිකා ඡායාරූප වලට අමතරව ශ්‍රී ලංකාවේ මිනෙන්දෝරු දෙපාර්තමේන්තුවෙන් ලබාගත් අංගලේ සහ 1.50 සිතියම් ආධාරයෙන් අපි මෙම ප්‍රදේශයම නිරීක්ෂණය කරලා ඔබට තහවුරු කරනවා මෙම ප්‍රදේශවල කැලෑවක් තමයි තිබ්බේ මනුෂ්‍ය ජනාවාස නොතිබ්බ බව. දැන් මේ විලත්තිකුලම් ප්‍රදේශය අපි ගත්තාම මේ පෞරාණික දත්ත අරගෙන පිරික්සපුවම මේ මැප්ස් අරගෙන බලපුවම අපිට පේන ප්‍රධාන කාරණයක් තමයි මේ ප්‍රදේශයේ විලත්තිකුලම් ප්‍රදේශයේ කිසිම ජනාවාසයක් පැවතුනේ නැහැ කියන එක. දැන් 72 අපි ගත්තොත් එහෙම මේ මැප්ස් අරගෙන චෙක් කරලා බලපුවම අපිට පේනවා මරිචකඩි ප්‍රදේශය එහෙම නැත්නම් කරඩක්කුලි ප්‍රදේශය සහ සිලාවතර ප්‍රදේශය සහ ඒ ආසත ප්‍රදේශවල යම් යම් ප්‍රදේශවල ඉතා කුඩා ප්‍රමාණ වලින් කුඩා ගම්මාන පැවතුණු බව සහ ඔය කියන දේවස්ථාන එහෙම නැත්නම් මුස්ලිම් පල්ලි වගේ දේවල් පැවතුණු බව. නමුත් ඒ වගේම හින්දු දේවස්ථාන. නමුත් අපි හරියට ඇනලයිස් කරලා බැලුවොත් එහෙම මේ තියෙන දත්තත් එක්ක 1972 දත්තවල කොහෙවත් විලත්තිකුලම් වල ජනාවාසය තිබුණේ නැහැ. ඒ වගේම අපි 80ට ගිහිල්ලා බැලුවොත් 80 තිබුණෙත් නැහැ. ඒ වගේම අපි ආපහු 91ට ඇවිල්ලා බැලුවොත් 91 තිබුණෙත් නැහැ. අපි හොඳට බැලුවොත් අපිට පේනවා මේ හෙලිකිරීම නැත්තම් මේවා ඔක්කොම පටන් අරගෙන තියෙන 2009 යුද්ධය අවසන් වුණාන් පස්සේ විශේෂයෙන්ම 2011 වසරේ මේ ගෙනහලා පදිංචි කරන මිනිසුන්ගෙත් මේ දීලා තියෙන ඉඩම් කට්ටි ප්‍රමාණයනොත් ඉඩම් කට්ටි 760කට වැඩි ප්‍රමාණයක් භාවිතයට හෝ කිසිම භාවිතයක් අරගෙන නැහැ මේ මොහොත වෙනකොට විගණන වාර්තාව එළියට එන තෙක්. එතකොට එහෙමනම් ඒ ඉඩම් ලබා දීලා තියෙන ඇත්ත වශයෙන්ම අවතැන් වූ මිනිස්සුන්ට දෙම නැත්නම් ඉඩම් නොතිබුණු මිනිස්සුන්ට කියන ගැටලුව ඇති වෙනවා. ඒ වගේම අවසාන වශයෙන් මේ නිවාස හැර යාම තවත් විශාල ප්‍රමාණයක් මේ ප්‍රදේශයේ తాවකාලිකව නිවාස හැර ගිහිල්ලා තියෙනවා. తాවකාලික වෙනවා, తాවකාලිකව යනවා. මොකද ඒක පවතින්නේ මේ ප්‍රදේශයේ ජීවත් වීම සඳහා සුදුසු පරිසරයක් යටිතල පහසුකම් වගේ දේවල් නැහැ.
ජනාධිපතිතුමාට ගියොත් හොඳයි මම හිතනවා. මේ ගෙවල් වල ඉන්නේ ගොඩාක් අනාථ මිනිස්සු කියලා කිව්වට අනාථ අය නෙවෙයි. So as many of you are probably aware, the northern sector of the Wilpattu forest complex has faced a number of critical environmental issues over the past 7 years. These issues specifically relate to 3 national reserve forests, and they are as follows: Vilattikulam, Marichikaddi Karadikulli Kallaru, and Wilpattu. Now, each of these reserves was gazetted under the Department of Forest Conservation, and the dates for their respective gazettings are June 10th, 2012, Vilattikulam, October the 20th, 2012 for Marichikaddi Karadikulli Kallaru, and 1964 for Wilpattu. Unfortunately, due to clearly motivated political and financial motives, in 2017, the deforested areas in the 3 aforementioned National Reserve forests were left out when the Mavillu Conservation Forest was declared and gazetted by the Department of Forest Conservation. Under the National Environmental Act, any lands that are selected for the purposes of resettlement should have been granted an EIA or Environmental Impact Assessment, and only then should those lands have been turned over with the consent of the Department of Forest Conservation's Conservator General to the relevant divisional secretariats for the purposes that I mentioned prior. The Wilpattu Forest Complex contains a myriad of different ecosystems, but its most prominent and most well-known natural attribute is the presence of its villus, or natural sand rim depressions, or lakes, if you will. Now, these lakes are probably the only examples of natural lakes that you would get on this island, and they contain an ecological diversity of flora and fauna that is actually unmatched when it comes to other ecosystems in the country. There are also several examples of contiguous vegetation in the Wilpattu Forest Complex, and they include dry zone dry evergreen forests, dry zone riverine forests, deacon thorn scrub forests, and semi-arid scrubland. And all these types of contiguous vegetation are home to all of the big 5, this island's terrestrial big 5, if you will, and they include Sri Lankan elephants, tuskers as well, Sri Lankan leopards, Sri Lankan sloth bear, true Sri Lankan wild water buffalo, and the 2 species of crocodile that call our island home. So they would be the Sri Lankan mugger crocodile and the Sri Lankan saltwater crocodile.